සුබ දවසක් හැමෝටම. අද අපි ඇවිල්ලා ඉන්නේ ඕස්ට්‍රේලියා ඩේ එක ශ්‍රී ලංකන් විදියට සෙලිබ්‍රේට් කරන්න. යාළුවෝ සෙට් එකක් අපි ඇවිල්ලා ඉන්නවා කොලෙක්ට් රිවර් එක ළඟට. කොලෙක්ට් රිවර් එක බීච් මුහුදට වැටෙන තැන ළඟට. අපි යාළුවෝ කීප දෙනෙක් කායක්ස් කීපයක් අරගෙන ආවා. වාහන ටික මෙතන අතර කරලා දැන් අපි පොඩ පල්ලෙහාට පයින් ඇවිදගෙන යන්න ඕනේ. ඕස්ට්‍රේලියන් ඩේ එක ගැන මොකක්ද ඕස්ට්‍රේලියන් ඩේ කියලා මම තව ටිකකින් කියන්න. මොකක්ද ඒකේ විශේෂත්වය? ඇයි මේ ඕස්ට්‍රේලියන් ඩේ එකක් කියලා එකක් තියෙන්නේ කියලා මම තව ටිකකින් ඔයාලට එක්ස්ප්ලেইন කරනවා. මොකක්ද ඕස්ට්‍රේලියා ඩේ කියන්නේ? ඕස්ට්‍රේලියා ඩේ කියන්නේ ලංකාවේ නිකන් නිදහස් දවස වගේ දවසක්. ඒ වුණාට නිදහස් දවස් වගේ නෙමෙයි. මොකද මේ කට්ටිය ඕස්ට්‍රේලියා ඩේ එක සෙලිබ්‍රේට් කරන්නේ ඕස්ට්‍රේලියාවට ඉස්සරවම ෆස්ට් ෆ්ලීට් එක ආපු දවසේ. ඒ කියන්නේ ඉංග්‍රීසීන් ඕස්ට්‍රේලියාවට ඉස්සරවම ආපු දවස් තමයි මෙයාලා සෙලිබ්‍රේට් කරන්නේ ඕස්ට්‍රේලියා ඩේ කියලා. 1788 අද වගේ දවසක තමයි සර් ආතර් ෆිලිප් සිඩ්නි වල ඉස්සරවම ගොඩ බහලා තියෙන්නේ. ඒකල ඕස්ට්‍රේලියාවට ගොඩ බහලා මේ ඕස්ට්‍රේලියා කියන මහද්වීපයට ගොඩ බහලා මේක නම් කරා ඒ කට්ටියගේ බ්‍රිටිෂ් කොලනියක් විදියට. ඒ දවස් තමයි මෙයාලා මේ ඕස්ට්‍රේලියා ඩේ එක කියලා සෙලිබ්‍රේට් කරන්නේ. අද වගේ දවසක තමයි ඉස්සරවම ගොඩ බහලා තියෙන්නේ. දැන් ඉතින් මේ දවස් ඉතින් ගොඩක් වෙලාවට ඕස්ට්‍රේලියන්ස්ලා කරන්නේ බාබකියු එකක් දානවා. එළිය ගිහලා බාබකියු එකක් දානවා. නැත්නම් ෆැමිලි එකත් එක්ක කැච් අප් කරනවා. ඉතින් අද අපි යාළුවෝ ටිකක් එක සෙට් වෙලා යාළුවෝ අතර ෆැමිලිස් ගොඩක් ඇවිල්ලා ඉන්නේ. යාළුවෝ ටිකක් එක සෙට් වෙලා අපි පොඩ ඩේ අවුට් එකකට ආවා. අපි කායක්ස් කීපයක් ගෙනාවා. ඉතින් මෙතන පොඩ කායක් පාරක් බදලා කෑම ගෙනල්ලා දින කෑම කාලා දවස පොඩ එන්ජොයි කරලා යන්න කියලා තමයි අපේ ප්ලෑන් එක. එහෙනම් බලමු අද දවස් අපි කොහොමද ගෙවන්නේ කියලා. අපේ දැන් ෆැමිලිස් 10ක් වගේ අපි ඇවිල්ලා ඉන්නවා මෙතෙන්ද. දැන් බොයිස්ලා ටික පොඩ ඩ්‍රින්ක් එකක් දාන්න පටන් ගත්තා. මගේ කසින්ලා කීප දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. තව මගේ අපේ කසින්ලා තව කීප දෙනෙක් එනවා. බලමු බොයිස්ලා මොකද කරන්නේ කියලා ඒ පැත්තේ. බොයිස්ලා as usual බොනවා. මොනවද බොන්නේ? මොනවද බොන්න දෙන්නේ? අම්මා ටිකිලා තියෙනවා. ග්ලෙන්ලිවෙට් එකක් තියෙනවා. බියර් නම් බියර් තියෙනවා. සයිඩ් නම් සයිඩ් තියෙනවා. මුලාසනේ ඉන්න වැඩ කරලා. ඉතින් පත්තිය කන. පත් තියන්න ඕනේ. ඔයගොල්ලන් පරක් වෙලා යන්නේ. මෙතන අර ඈත තියෙන පොඩි සෑන්ඩ් ඩූන් එකක් වගේ. ඕනනම් මේ රිවර් එක ක්‍රොස් කරලා යන්න පුළුවන්. රිවර් ක්‍රොස් කරලා ගිහිල්ලා අර සෑන්ඩ් ඩූන් එකේ ඉඳලා උඩ පල්ලෙහාට එන්න පුළුවන්. අපි තව ටිකක් ඒ පැත්තට යන්නේ. අපි දැන් කයක්ස් කීපයක් තියෙනවා. කයක් පදින්න පුළුවන් මේ රිවර් එකේ. මෙතන මේ රිවර් එක ගොඩක් ජම්බුර නෑ. කියන්නේ ගොඩක් ෂැලෝ තැන් කීපයක් තියෙනවා. හැබැයි ගොඩක් ඩීප් තැනුත් තියෙනවා. පොඩි කට්ටියත් මේ හරි සෙල්ලම් කරන්න පුළුවන්. මේ හරි නම් ගොඩක් ඩීප් නෑ. මේ හරි ගොඩක් ෂැලෝ.
උදේට මැදිලාට. කාලා වේවලෝ. බං සර්ජිකල් ස්ප්‍රින්ට් වගේ. ඕක හොඳ තුවාල වලට දාන්න. සජි මේන. ඕක හොඳයි අත් දෙක. බොන ඔක්කොම එකපාර right නාද ජරා මේක අපේ දවල් කෑම බෆේ එක පෙන්වන්න යන්නේ ඔයාලට කට්ටිය කනවා ඈ yellow rice අම්මෝ බත් කොත වගේ ගහලා ඒ මොනවද තියෙන්නේ අපේ yellow rice තියෙනවා chicken තියෙනවා salad තියෙනවා මැල්ලුම් තියෙනවා ආල්මස්ස තියෙනවා අල තියෙනවා පරිප්පු තියෙනවා මේ මොනවද mushroom නෙළුම් අල පොලොස් කියන්නේ කාලේ වල ප්ලේන්ටි මොනවා මේ පිඟන් දෙකක් පියාගෙන කනවා එකම වලියම තුනක් තියෙනවා මෙන්න අපේ දවල් කෑම එක උදේනේ කවන්නේ මා තොප්පියක් දාගෙන පීනන්නේ ඒ දෙම්ම ගහන්න නෑ පොඩ ඉන්න ගොඩේ හිටියේ කොයි මාද දාලා යන්නේ And then he මාද නගින ඔය අද මාදව ගිලිලා මරනවා මාදව ඔය යනවා මාදව he's going without you. අන්නරු යනවා ඒ ආකු ගියා එක්වාද මාදව ජීවතුන් අතර ඉන්නේ නැත්තේ නෑ දමින්දට ගියා දෙමත් ගියා ඒත් මා ඔය ගහන්න තාම ගොඩේ වැලි ගොඩේ ඒ වම් පොඩ ආතල්ලක ඉන්න හොඳේ මට අඩෝ මේ මට හැදි ගන්න බෑ උපත් එක්ක ගහපන් ඕකද ඔය උපත් එක්ක බෑ काय कालो राजू तो दिल काय गया
මං කිව්වා අනිත් පැත්තට කියලා උඩ. මමත් කිව්වා පිටිපස්ස. මම කිව්වා පිටිපස්ස ඕක කියලා. අර හෙදියා පැත්ත දැම්මේ. මාදව ගත්තා හරියන්නේ නැහැ. ඕක දීපන් කියලා ගත්තා. මාදව දෙනෝ යෝට පවෝයි. දෙනවා. මාදව උඩ දියා. දෙවා ගනේ ඕ ගනේ බලාගෙන ගැඹුරට ඒ ජඹුරදි දෙමා ඔය බලන්න යන්න වැදට යන්න බා හයිඩත් එක්ක ඔව් ගියා දැන් අපි ඉන්න තැනට හයි ටයිඩ් එක සෙට් වෙලා තියෙන්නේ මේ හරි අපි ඔක්කොම පයින් ඇවිදගෙන ආවේ දැන් පයින් ඇවිදගෙන ඉන්න බෑ දැන් අපිට මේ උඩින් තමයි යන්න වෙන්නේ දැන් වතුර ඔක්කොම මූදේ ඉඳලා දැන් මෙහෙට එනවා හයි ටයිඩ් එකකින්ද එහෙමද කියන්නේ අපි මෙතන දැන් ජය මල්ලි කොත්තුවක් දාන්න සෙට් වෙලා ඉන්නේ චීස් කොත්තු ජය ඉන් ඇක්ෂන් දෙව මොකද සීතලද වෙවුලන්නේ වතුර වයින්නවා ඉතින් උඹලා කාලා ඉන්නේ ඔක්කොම අර මේ කොටින අම්බාට රිච්චේ එහෙනම් ගොඩක් ස්තුතියි අද වීඩියෝ එක බලුවට හැමෝටම ජය වේවා.